ආයුබෝවන් කිචන් පේජ් YouTube channel එකට ඔගොල්ලෝ හැමෝම ආදරෙන් පිළිගන්නවා. අද වම්බටු අච්චාරු එහෙම නැත්නම් වම්බටු පැහි හදන විදිහ තමයි මම ඔයගලන්ට කියලා දෙන්නේ. ඉතින් වම්බටු මෝජු කියන්නේ මේකට නෙමෙයි. මෝජු හදන විදිහ මීට වඩා ටිකක් වෙනස්. අපි අද හදන්නේ වම්බටු අච්චාරු. ඒකටම තමයි වම්බටු පැහි කියලා කියන්නේ. මේක හදන්න හරිම ලේසි. වැඩි වෙලාවක් යන්නේ නැහැ. ඒ වගේම අපිට මේක හදලා කාලයක් තියාගන්නත් පුළුවන්. මම මෙතන පිරිසිදු කරගත්ත වම්බටු ග්‍රෑම් 350ක් මේ විදිහට තීරු විදිහට කපලා අරගෙන තියෙනවා. මේක ගොඩක් මහතටත් නැතුව, ගොඩක්ම හීනියටත් නැතුව මේ ගන්නට වගේ කපා ගන්න ඕනේ. මේ ටික මම හොඳට වතුර බේරලා තමයි අරගෙන තියෙන්නේ. දැන් මම මේකට කහ කුඩු තේ හැඳි කාලක්, ලුණු කුඩු තේ හැඳි භාගයක් එකතු කරගෙන මේ විදිහට හොඳට මිශ්‍ර කරගන්නවා. මේ වගේ හොඳට මිශ්‍ර කරලා මම දැන් මේක පැත්තකින් අරන් තියෙනවා. මෙතන මම අමුමිරිස් කරල් 5ක් වගේ හොදලා වතුර බේරගෙන මේ විදිහට දෙකට මැද්දෙන් පළලා අරගෙන තියෙනවා. ඊළඟට රතු ලුණු ගෙඩි 10ක් වගේ අරගෙන ඒකත් හොඳට සෝදලා වතුර ටික පිහදාලා තමයි මම අරගෙන තියෙන්නේ. මෙතන කුරුදු කෑල්ලක් අරන් තියෙනවා. මිරිස් කුඩු තේ හැන්දා, කහ කුඩු තේ හැඳි කාලක් වගේ අරන් තියෙනවා. හාල්මැස්සු ග්‍රෑම් 75ක් අරන් තියෙනවා. ඒකත් සෝදලා වතුර ටික පිහදාගෙන තමයි අරන් තියෙන්නේ. මෙතන සීනි මේස හැඳි දෙකක් මම අරන් තියෙන්නේ. සීනි ප්‍රමාණය ඔයගලන්ට අවශ්‍ය විදිහට අඩු වැඩි කරගන්න පුළුවන්. විනාකිරි මේස හැඳි දෙකක් අරන් තියෙනවා. මෙතන අබ පේස්ට් එකෙන් තේ හැන්දක් අරගෙන තියෙන්නේ. ඒ වගේම තලාගත්ත ඉඟුරු සුදු ලුණු පේස්ට් එකෙන් තේ හැඳි එකමාරක් අරන් තියෙනවා. දැන් මම වම්බටු ටික ගැඹුරු තෙලේ බැද ගන්නයි හදන්නේ. මේ වගේ භාජනයක් ලිපේ තියලා තෙල් ටික හොඳට රත් වුණාම අපි වම්බටු තීරු ටික මේ වගේ ටිකෙන් ටික දාගෙන බැදගමු. මේ විදිහට පැත්ත හරව බැද ගන්න ඕනේ. නැත්නම් එක පැත්තක් විතරක් කරවෙන්න පුළුවන්. මේ වෙලාවේ ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට තියා ගන්න ඕනේ. ගින්දර ගොඩක් අඩු කරගන්න එපා. ඒ වගේම බඩු ටික ගොඩක් කරවෙන්න දෙන්නෙත් නැතුව මේ විදිහට බ්‍රවුන් කලර් වගේ වෙනකන් අපි බැදගමු. දැන් මේ වගේ ගන්නට බැදුනහම අපි මේ ටික තෙල් බේරෙන්න මේ විදිහට අරන් තියාගන්නවා. දැන් බටු ටික ඔක්කොම බැදලා ඉවරුනහම අපි දැන් රතු ලුණු ටිකත් ඒ තෙල් එකටම දාලා බැදගමු. රතු ලුණු ටික අපි ගොඩක් වෙලා බැදගන්නේ නැහැ. තත්පර 25ක් 30ක් වගේ බැදගෙන මේ විදිහට ඒකත් තෙල් බේරෙන්න අරන් තියාගන්නවා. ඊළඟට අපි අමු මිරිස් ටිකත් මේ වගේ බැද ගන්නවා. ඒක අපි තත්පර 10ක් 15ක් වගේ වෙලාවක් බැදගත්තාම හොඳටම ඇති. අන්තිමට අපි හාල්මැස්සු ටික බැද ගන්නවා. ඒක අපි ටිකක් වෙලා බැද ගන්න ඕනේ. හොඳට දුඹුරු පාට වෙලා ක්‍රිස්පි ගතියට එනකන් අපි මේ ටික බැදගමු. දැන් ඒකත් අපි තෙල් බේරෙන්න අරන් තියෙනවා. මම මැටි ඇතිලියක් ටිපේ තියාගෙන විනාකිරි මේස ඇඳි දෙකක් දාගන්නවා. දැන් ඉඟුරු සුදු ලුණු පේස්ට් එක, අබ පේස්ට් එක මේකට එකතු කරගෙන අපි මේ ටික හොඳට කලවම් කරගමු. මේ වෙලාවේ ලිපේ ගින්දර ගොඩක් අඩු මට්ටමේ තියාගන්න ඕනේ. මෙතෙන්දී අපි පොල් කටු හැන්දක් තමයි පාවිච්චි කරන්න ඕනේ. දැන් මම මේකට සීනි ටික එකතු කරගන්නවා. ඉතින් සීනි ඔයගලන්ට අවශ්‍ය ප්‍රමාණයට අඩු වැඩි කරගන්න පුළුවන්. මම මේකට කුරුදු කෑල්ලත් එකතු කරලා අපි දැන් සීනි ටික දිය වෙනකන් හොඳට හැන්දෙන් කලවම් කරගමු. සීනි ටික හොඳට දිය වුණාම අපි මේකට මිරිස් කුඩු ටික, කහ කුඩු තේ හැඳි කාලක් එකතු කරගෙන මේ විදිහට හොඳට හැන්දෙන් කලවම් කරගන්නවා. දැන් මම තව ලුණු කුඩු ටිකකුත් එකතු කරගත්තා. ඉතින් ඕගලන්ට රස අනුව ලුණු එකතු කරගන්න පුළුවන්. මම දැන් හාල් මැස්සු ටික මේකට එකතු කරගන්නවා. ඊළඟට අමු මිරිස් ටිකත් එකතු කරගෙන හොඳට මිශ්‍ර කරගමු. ලිපේ ගින්දර ගොඩක් අඩුවෙන් තමයි මේ වෙලාවේ තියෙන්න ඕනේ.
දැන් වම්බුටු ටිකක් දාගෙන මේ විදිහට කලවම් කරගන්නවා. අන්තිමට මම මේකට බෙදගත් රතුළුන් ටිකත් එකතු කරගන්නවා. දැන් හොඳට අපි මේ ටික කලවම් කරගමු. අපි දැන් මේ වෙලාවේ ලිප ඔෆ් කරගන්නවා. දැන් හරි අපේ වම්බටු පෙහි එක හදලා ඉවරයි. ඉතින් අපිට මේක බෝතල් වල දාගෙන සති දෙකක් විතර කාලයක් කල් තියාගන්නත් පුළුවන්. ඇත්තටම මේක හරිම රසවත්. ඉතින් ඕගොල්ලොත් මේ විදිහට රසට මේ වම්බටු අච්චාරු හදලා බලන්න. ඕගොල්ලෝ මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක්.